සුබත් අය මොනවා සුබත් අය හැමදාම කෙල්ලොන්ට කරන්නේ අදවත් කොල්ලෙක්ට කරමු. හරි පොඩ්ඩක් හිටපන් හරිද? හැමදාම කෙල්ලොන්ට අද කොල්ලෙක්ට කරන්නේ. හරි උඹ කියන හින්දා අද කොල්ලෙක්ට කරන්නේ. අද කොල්ලෙක්ට කියන්නේ අද සර් කෙනෙක්ට කරන්නේ. බලන් යන්න. Excuse me now also. Sir මේ මම ස්ට්‍රීට් මැජිෂියන් කෙනෙක්. අපි මැජික් වීඩියෝස් කරනවා. සර් වීඩියෝ එකක් කරමු මොකද කියන්නේ? සර් පළවෙනියෙන් මං ගාව කාඩ් පැක් එකක් තියෙනවා. අපිට මේකට කාඩ්ස් ටිකක් ඕන වෙනවා. සර් මේ ඔය චමෝදිය කියලා නංගි කෙනෙක්ට මං මැජික් එකක් කරා. ඒකේ කරපු ට්‍රික් එකට සෑහෙන්න හොඳ කමෙන්ට්ස් ආවා. හරිද? ඒකම වගේ එකක් අපි කරන්න යන්නේ. ඒක ටිකක් කොහොමද ගෑල් ළමයිටමනේ කරන්නේ. ගෑල් ළමයින්ට ඕන කරන්නේ. නැත්නම් වීඩියෝ එක දුවන්නේ නෑනේ සර්. නැත්තම් සර් හිතන්න නිකන් මේ හිතන්න කොල්ලොන්ට කරොත් උඹලා බලන්නේ නෑනේ වීඩියෝ එක. ඒ හින්දා කෙල්ලොන්ට කරන්න. හැබැයි අද නාමල් සර් එක්ක මම ද පළවෙනි කොල්ලා. පළවෙනි කොල්ලා මං හිතන්නේ වීඩියෝ එකට ෆීචර් කරපු. කොල්ලෙක් කිව්ව එක රසත් එක්කට වඩා. හොඳයි නේ. මට ඕනේ සර් කාඩ්ස් දෙකක් පික් කරන්න. එකයි. ඒකම තව කාඩ් එකක් ගන්න. කාඩ්ස් දෙකයි. හරි අපිට එතනින් එහාට කාඩ්ස් ඕන වෙන්නේ නෑ. හරිද? සර් කාඩ්ස් එක බලන්න. මට පෙන්නන්න කැමරාවස් වල පෙන්නන්න. රුවිත දෙකයි රුවිත තුනයි. ඉස්සෙල්ලා රුවිත තුන ගන්න. ඕකේ මොකක් හරි සර්ගේ සිග්නේචර් එකක් දාන්න. මට ඕනේ කාඩ් එක යුනික් වෙන්න. හොඳයි මේක. රුවිත තුන. මං කරන්නේ මේ කාඩ් එක අරගෙන මම පොඩ්ඩක් මේක ෆෝල්ඩ් කරන්න යන්නේ. දැන් මේ වගේ කාඩ්ස් ලෝකෙටම එකයි තියෙන්නේ. සර්ගේ සිග්නේචර් එක තියෙන ඒවා. මට ඕනේ සර් ඔය කාඩ් එකේ දෙයක් සයින් කරන්න මොනවා හරි. හරි. සර් මං කරා වගේ මේක මේ විදිහට නමන්න, කාඩ් එක නමන්න. සිග්නේචර් එක තියෙන විතරයි ඕනේ. ඔව්. හරි. සර්ගේ රුවිත දෙක තියෙනවා, මෙතන රුවිත තුන තියෙනවා. අපිට ආයේ පර්මනන්ට් මාකර් එක ඕන වෙන්නේ නෑ. සර් අත මෙහෙම ගන්න. මං සර්ගේ අතට මේ කාඩ් එකෙන් එකක් මේ විදිහට දෙනවා සර් එක තියාගන්න. හරි. මං අනික් එක ගන්නම්. මං ගාව රුවිත දෙක තියෙනවා. ඒ කියන්නේ මං අද සර්ගේ අතට දීලා තියෙන රුවිත තුන. හරි. මං පොඩි දෙයක් කරනවා කැම් එකට සර් හොඳට බලා ගන්න. හරි. කැම් එකත් බලා ගන්න. මේ රුවිත දෙක රුවිත තුන චමෝද්‍ය නංගිගේකම ට්‍රික් එක ටිකක් ඇඩ්වාන්ස් විදියට සර්. ඇස් පහ විතර හරි. රුවිත දෙක නම් ටික හොඳට දන්නවනේ. හොඳට නම් ටික මතකයි. හරි. මේ විදිහට කරලා රුවිත තුන කරන්න පුළුවන්. සර් අත චෙක් කරලා බලන්න. අත ඇරලා තියෙන කාඩ් එක. දිගරේ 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 සර් රියැක්ෂන්ස්. හා? එහෙම කොහොමද උනේ? ඈ? අර කට්ටිය දැක්කේ නෑ කිව්වනේ සර් වහලා කරද්දි. දැන් ඇරලා කරා. Thank you sir. කොහොමද උනේ ඒකට thank you. මේ දෙකම තියාගන්න සර් සුවිනි එකක් හැටියට. නියමයි. ඉතින් හොඳට කරගෙන උස විතරයි තියෙන්නේ. උසයි කටයි. එහෙනම් ගිහිල්ලා එන්න. හරි, Thank you. හරි, කරා. හරි, see you sir.